පුරුදු වෙන්න. කවදනම් අය මේ තෙරුවන් වැඩ ඉන්න භූමියක පස් පා ගන්නද? කවදනම් ආය මේ මහ පොළොවේ ගැටෙන්නද? මේ ත්‍රිවිධ රත්නය වැඩ ඉන්න භූමියේ ඉඳන් පින්නතුනි අධිෂ්ඨාන කරන්න, හෙට ඉඳන් නම් වෛරක්කාරයෝ තියාගන්න එපා. මට ඉර හඳ වගේ විශ්වාසයි මං මෙව්වා කිව්වට ඔය ඇත්තෝ හැදෙන්නේ නෑ. මොකද මේ ජීවිතේ අහන පළවෙනි බණ. නමුත් ප්‍රගුණ කරන්න මේ අවස්ථාව මග හැර ගන්න එපා. බල්ලෙක් තව බල්ලෙක් දැක්කහම මොකද කරන්නේ? කතා කරනවද? කණ්ඩ බයිනවා. ඒ බලු වැඩ කරන්න ඕන තරම් ආත්ම තියෙනවා. මේ පැති වල නැද්ද අර උදේට දැක්කහම මූණ කටක් බලලා හිනා වෙන්නේ නැති මිනිස්සු? නැත්තම් මතක් වෙන්නේ නැති අපේ ගමේ අහවලා ආවායි කියලා. මේ පැති වල තියෙනවද කුලමල ප්‍රශ්න නෑ. බොහෝ පැති වල තියෙනවා. මම ඒකත් කියලාම ඉන්නම්. ඔය ඕන් දැන් මතක් වෙයි ඈ අපේ ගමේ අහවලා බල්ලෝ වෙලා උපදින්නේ කියලා මතක් කරගන්න. මිනිස්සුන්ගේ තියෙනවා නිලමක්කාරකම්. මිනිස්සුන්ගේ තියෙනවා මාන්නක්කාරකම්. පෙර සංසාරේ කරපු පින්වල ආනුභාවයට කතා කරන්න හම්බුණානේ අපිට. වචන නාස්ති කරන්න එපා. මින් මන තන එකක් පෙළන්න. වචන නාස්ති කරන්න එපා. අනෙක් අවතක්සේරු කරන්න. වචන නාස්ති කරන්න එපා. අනෙකට.